සාදරයෙන් පිළිගන්නවා ඔයාලා සියලුම දෙනාව මගේ මාස්ටර් අප්ඩේටර් YouTube channel එකට. ඉතින් ජූනි මාසයට අදාළ අස්වැසුම මුදල් ලැබීම සම්බන්ධයෙන් අලුතෙන්ම ලැබුණු නිවුස් එකක් සම්බන්ධව තමයි ඔයාලව අද මම මේ වීඩියෝ එකෙන් දැනුවත් කරන්නේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එකට තාමත් අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා channel එකත් එක්ක දිගටම එකතු වෙන්න. ඉතින් ඔන්න ජූනි මාසයේ අස්වැසුම මුදල් හෙට සිට බැංකුවට ලබා දෙනවා කියලා රජය විසින් සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට මුදල් හෙට ඉඳලා ඔයාලගේ බැංකුවට ලැබෙනවා. ඉතින් හෙට දිනේ සියලුම දෙනාගේ මුදල් මේ විදිහට බැංකුවට ලැබෙන්නේ නෑ. ඒ නිසා ඔයාලා හෙට දිනේ බැංකුවලට යන්න එපා. මොකද සියලුම දෙනාගේ මුදල් බැංකුවලට ලැබෙන්නේ නෑ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාලට සල්ලි වැටුණාද කියලා චෙක් කරලා බලලා බැංකුවට ගිහිල්ලා සල්ලි ගන්න. නැත්තම් ඔයාලට හෙට දිනේ ගියොත් මුදල් ලබා ගන්න බැරි වෙන්න පුළුවන්. ඔයාලව රස්තියාදු වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලා අනිවාර්යයෙන්ම මුදල් වැටිලාද කියලා චෙක් කරලා බලලා අනිවාර්යයෙන්ම බැංකුවට යන්න. මොකද සියලු දෙනාගේ මුදල් හෙට දිනේ ලැබෙන්නේ නෑ. සාමාන්‍යයෙන් දවස් දෙකක් තුනක් වගේ යනවා සියලුම දෙනාගේ මුදල් බැංකුවලට ලැබෙන්න. ඉතින් මේ වගේ අස්වැසුම සම්බන්ධ අලුත් නිවුස් අප්ඩේට් පිළිබඳව තොරතුරු ලැබුණු සැනින් ඔයාලව දැනුවත් කරනවා. එතකන් ඔයාලගෙන් සමුගන්නවා. ඔයාලා සියලුම දෙනාට සුබම සුබ දවසක්.